හායි යාළුවනේ, අදත් අපි එකතු වෙලා ඉන්නේ අපි ගත කරපු ලස්සන ලස්සන දවසක් බලන්න. ඉතින් ඒ දවස්වලත් අපිට එක්සෑම් තිබුණ නිසා අපි ගියා ලයිබ්‍රරි එකට පාඩම් කරන්න. ඉතින් උදේ කෑම ගන්න අපි ගියා සුසිකෝ කැන්ටින් එකට. අද අපි උදේට කන්නේ කිරිබත්. ඉස්සරහින් පේන ලස්සන විව් එකත් බලාගෙන අපි කිරිබත් කෑවා. වෙනදට කිරිබත් කෑවට බඩ පිරුණට අද නම් බඩ පිරුන් නැහැ. ඉතින් අපි ආයෙමත් කැන්ටින් එකට ගිහිල්ලා කේක් කෑලි දෙකකුයි කූල් ඩ්‍රින්ක් එකකුයි අරගෙන කන්න පටන් ගත්තා. වැස්ස දවසක මේ වගේ ඩ්‍රින්ක් එකක් දාන ගමන් යාළුවෙක් එක්ක කතාවක් දානවා කියන්නේ වෙනම ෆීල් එකක්. ඉතින් ඊට පස්සේ ආයෙත් සුපුරුදු පරිදි අපි ගියා ලයිබ්‍රරි එකට පාඩම් කරන්න. එක්සෑම් එකේ අන්තිම සබ්ජෙක්ට් එක බලන්න තමයි මම මේ පටන් ගන්න හදන්නේ. ඉතින් පොඩ්ඩක් රිලැක්ස් වෙලා අපි පාඩම් කරන්න පටන් ගත්තා. ඉතින් වෙනද වගේ අපිට එක දිගට පාඩම් කරන්න උනේ නැහැ. හදිසි අසනීපයක් නිසා බෙහෙත් ගන්න ගියා. ඉතින් යාළුවනේ එතනින් එහාට වීඩියෝ කරන්න නම් හම්බුනේ නැහැ. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. බයි. හැබැයි එයා මට ඔයා මට මනාප නම් බං. අපි චෝට් දාලා යන් මේ තිරික්ක.